Welcome to Sala Enterprises. ඉතින් මං හිතනවා ඔයා අපි කලින් කරපු වීඩියෝ එක බලන්න ඇති කියලා. අද අපි අරගෙන ආවේ eMark AI mouse එකේ software එක කොහොමද ඉන්ස්ටෝල් කරගන්නේ කියලා. මුලින්ම ඔයා මේ AI mouse එක අරගෙන voice button එක තප්පර 3ක් හෝල්ඩ් කරගෙන ඉන්න. ඊට පස්සේ ඔයාව අපේ sala.lk website එකට ලින්ක් වෙනවා. මෙතනින් පහළට ස්ක්‍රෝල් කරගෙන යද්දි ඔයාට මෙතනින් ඩවුන්ලෝඩ් ඔප්ෂන් එක පෙන්නනවා. එතනදී ඔයාගේ ඩිවයිස් එක Windows ද iOS ද කියලා සිලෙක්ට් කරාට පස්සේ ඔයාට සොෆ්ට්වෙයාර් එක ඩවුන්ලෝඩ් කරගන්න පුළුවන්. ඊට පස්සේ ඔයාට මේ AI mouse එකේ AI button එකෙන් සොෆ්ට්වෙයාර් එක ඕපන් කරගන්න පුළුවන්. දැන් ඔයාලට පේනවා මේ සොෆ්ට්වෙයාර් එක අපි ඉන්ස්ටෝල් කරගෙන තියෙනවා. මෙන්න මෙතනින් බලා ගන්න පුළුවන් මේ සොෆ්ට්වෙයාර් එකේ තියෙන මේන් ෆන්ක්ෂන්ස් 6. ඉතින් මේ ෆන්ක්ෂන්ස් 6 වැඩ කරන්නේ කොහොමද? ඒක ඔයාට වැදගත් වෙන්නේ කොහොමද කියලා දැනගන්න අපි ගේන ඊළඟ වීඩියෝ සීරීස් එකත් එක්ක එකතු වෙලා ඉන්න.